තාක්ෂණික මෙන්ම අධ්‍යාපන දැනුම සොයන ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා eNet LK YouTube channel එක සඳහා. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Google Drive use කරන්නේ කොහොමද කියලා A to Z කතා කරනවා. වීඩියෝ එක skip නොකර බලන්න. මුලින්ම උදාහරණයක් ගමු. සාමාන්‍යයෙන් document එකක්, වීඩියෝ එකක්, MP3 එකක් ඔයාලා කොහේ හරි අරන් යද්දි pen drive එක, hard disk එක එහෙම නැත්නම් mobile phone එකට store කරන් යනවා. ඉතින් මේකට විසඳුමක් විදියට Google විසින් Google Drive අප වෙත හඳුන්වා දීලා තියෙනවා. තවත් මේක සරල විදිහට කිව්වොත් ඔයාලා ලැප්ටොප් එකෙන් ෆයිල් එකක් Google Drive එකට අප්ලෝඩ් කරනවා. මේක ජොබ් එකක් කරන තැන පරිගණකයෙන් එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එකෙන් ඒ වගේම ඔයාලට එකින් එක ෆයිල් එකට ෂෙයාරබල් ලින්ක් එකක් හදලා ඔයාලගේ යාළුවන් අතර ෂෙයා කරන්න පුළුවන්. හොඳයි අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මේ ආකාරයට Google Chrome මුලින්ම ඕපන් කරන් තියෙනවා. ඔයාලට මෙතන search bar එකේ search කරන්න පුළුවන් Google Drive කියලා. හරි search දෙන්න. මේ ආකාරයට බලා ගන්න පුළුවන් මුලින්ම උඩ තියෙනවා cloud storage for work and home කියලා. මේක ඇතුළට යන්න ඕන. මෙතන යටම තියෙනවා go to drive කියන එකට. go to drive කියන එකට යන්න ඕන. මේ ආකාරයට තමයි බලා ගන්න පුළුවන් ඉන්ටර්ෆේස් එක Google Drive එකේ. ඔයාලට තවත් ආකාරයක් තියෙනවා Google Chrome එකේ ඉන්ටර්ෆේස් එකෙන් යන්න ලේසි ක්‍රමයක්. මෙතන බලා ගන්න පුළුවන් Google Apps කියන එක. Google Apps එකේ තියෙනවා Drive කියන එක. Drive එකෙන් යන්න පුළුවන් කෙලින්ම Google Drive එකට. හරි. අපි මුලින්ම බලමු මේ සයිඩ් එකේ ඉඳන්. මෙතන උඩ ෆයිල් අප්ලෝඩ්, ෆෝල්ඩර් අප්ලෝඩ්, Google Docs, Google Sheets, Google Slides, Google Forms වගේ කිහිපයක්. අපි මුලින්ම ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරගමු. ක්‍රියේට් දෙන්න. මේ ආකාරයට ෆෝල්ඩර් එක ක්‍රියේට් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මෙතෙන්දි පුළුවන් අපේ ෆයිල්ස් මේ ආකාරයට දාගන්න ෆෝල්ඩර් එක ඇතුළට drag and drop කරලා. ඊළඟට අපි බලමු ෆයිල් අප්ලෝඩ් කියන එක. මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් මේ ආකාරයට ඔයාලගේ කම්පියුටරේ තියෙන ෆෝල්ඩර් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. මම මෙතන logo jpg කියන එක අප්ලෝඩ් කරනවා. මේ ආකාරයට අප්ලෝඩින් වෙනවා. මෙතන ටික් එකක් වැටුනහම ඔයාලට අප්ලෝඩ් කම්ප්ලීට් මේ ආකාරයේ ටික් එකක් වැටෙනවා. රිෆ්‍රෙෂ් කරලා බැලුවාම ඔයාලට බලා ගන්න පුළුවන් logo jpg කියන එක මේ ආකාරයට Google Drive එකේ ස්ටෝර් වෙලා තියෙනවා. ඊළඟට බලමු අපි ෆෝල්ඩර් අප්ලෝඩ් කියන එක. මෙතෙන්දී ඔයාලගේ පරිගණකයේ තියෙන ෆෝල්ඩර් එකක් මෙතනින් දාගන්න පුළුවන් ඕන ආකාරයට. ඔයාලට වැදගත් දෙයක් තමයි මෙතන Google Docs කියන එක. මේක ඔයාලට ඉතාම වටිනවා. Google Docs එකට ගියාම මේ ආකාරයට බලා ගන්න පුළුවන්. ඔයාලට Word document එකක් create කරන ආකාරයේ document එකක් මෙතනදී create කරගන්න පුළුවන්. මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් file, edit, view, insert, format, tools, add-ons වගේ කිහිපයක් තියෙනවා. ඉතින් ඔයාලගේ Word වල තියෙන මේ ආකාරයෙන්මයි undo, redo තියෙනවා, print, ඊට spelling and grammar corrector එකක් තියෙනවා. මෙතන අකුරු size එක ඔයාලගේ වැඩි කරගන්න අඩු කරගන්න තියෙනවා. font වර්ග තියෙනවා. මෙතන text style කිහිපයක් තියෙනවා. ඊට පස්සේ bold, italic, underline, text color, highlight color, insert link, insert image. මෙතෙන්දී Word document එකට picture එකක් දාගන්න පුළුවන්. පැත්තෙන් බලා ගන්න පුළුවන් left align, center align, right align, justify ඒ ටික තියෙනවා. මෙතන ඔයාලගේ row වල පරතරය හදාගන්න පුළුවන්. ඊට පස්සේ bullets තියෙනවා.
ආකාරයේ බුලට් වර්ග කිහිපයක් තියෙනවා, නම්බරින් තියෙනවා. welcome to enet lk කියන ටයිප් කරගන්නවා. බෝල්ට් කර හැකි, සයිස් එක වැඩි කරගන්න පුළුවන්. අපි තව ගමු how to use Google Drive කියලා. මේක කුඩා කරගන්න පුළුවන් මාතෘකාවට වඩා. මාතෘකාවට වඩා ඕනනම් කලර් එකක් දාගන්න පුළුවන්. ඒ ආකාරයේ සියලුම වර්ඩ් වල පහසුකම් මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන share කියන එකෙන් save කරගන්න පුළුවන්. share එකට ගියහම මේ ආකාරයේ save කියලා තියෙනවා. මෙතන save එක දෙන්න. file name එකක් දී. එතන ඔයාලගේ drive එකේම save කරගන්න පුළුවන්. ඒ වගේම get link කියන එකෙන් link එකක් ගන්නත් පුළුවන්. done දෙනවා. මෙතන බලාගන්න පුළුවන් දැන් untitled document එකක් මේ ආකාරයට create වෙලා තියෙනවා. ඔයාලට ආයෙ මේක නැවත වාරයක් මේක ඇතුළට ගිහිල්ලා ඔයාලට ඕන වෙලාවක edit කරගන්න පුළුවන්. මෙතනදී ඊළඟට තියෙනවා Google Sheets කියන එක. Google Sheets එකේ ඔයාලට බලාගන්න පුළුවන් Excel worksheet එකක් තියෙනවා. Excel වගේම මේ ආකාරයට මෙතනදී ඔයාලට chart එකක්, ඊට පස්සේ table එකක් ඒ ආකාරයේ සකස් කරගන්න පුළුවන්. Google Slides එකේ තියෙන්නේ ඔයාලගේ PowerPoint presentation එකක් සකස් කරගන්න ආකාරයේ interface එකක්. මෙතන ඔයාලගේ ටයිටල් එකක් දීලා ඊට පස්සේ ඔයාලා සාමාන්‍යයෙන් ඔයාලට භාවිතා වෙන්නේ වැඩියෙන්ම PowerPoint නේ. PowerPoint ඉතින් මෙතනින් වටිනවා. ඒ කියන්නේ ස්මාර්ට් විදිහට මෙතනින් එකක් ක්‍රියේට් කරලා ඔයාලට යාළුවෙක්ට උනත් ෂෙයා කරන්න පුළුවන්. එතනත් ඔයාලට බලා ගන්න පුළුවන් අර ආකාරයට මේ D file, view, insert. ඊළඟට අපි බලමු Google Forms. Google Forms එක ඔයාලට access වගේ database එකක් create කරගන්න පුළුවන්. access ආකාරයේ database එකක් create කරගන්න පුළුවන්. මම මේවා ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. මොකද ඔයාලා දන්නවා මේවා use කරන්න. ඊළඟට අපි more එකට යනවා. more එකේ ඔයාලට බලා ගන්න පුළුවන් Google Drawings, Google My Map, Google Sites, Google Apps Script, Google Jamboard වගේ කිහිපයක් තියෙනවා. මේවා ගැන නම් වැඩි කතා කරන්නේ නැහැ. මොකද මේවා භාවිතා වෙනවා අඩුයි. භාවිතා කරන්නේ නැතිම තරම්. ඊට පස්සේ computers කියන එකට ගියාට පස්සේ ඔයාලට backup එකක් දාගන්න පුළුවන් computer එකේ මෙතෙන්න. backup එකක් ඒ කියන්නේ අත්‍යවශ්‍ය දේවල් තියෙනවා නම් backup එකක් දාලා තියාගන්න පුළුවන්. මෙතන share with me කියන එකේ තියෙන ඔයාලා share කරපුවා. bin එකේ තියන්නේ delete කරපුවා. storage එකේ බලා ගන්න පුළුවන් GB 15ක් free දීලා තියෙනවා. අපි ඔයාලට උදාහරණයක් විදිහට කියලා දෙන්න තමයි මේ drive එක මේ email එකට හැදුවේ. MB 14ක් වගේ තමයි මේකේ තියෙන්නේ. මේ පැත්තෙන් ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලගේ folder view එක හදා ගන්න පුළුවන්. මෙතන calendar කියන එකේ ඔයාලට note එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ යම්කිසි මොකක් හරි යෙදිලා තියෙනවා නම් මෙතන calendar එකේ ඔයාලට note එකක් දාගන්න පුළුවන්. මෙතන keep කියන එකෙන් Google Keep එක මේක නම් ගොඩක් අය භාවිතා කරනවා app එකක් විදිහට. මෙතන document එකක් ඔයාලගේ දාගන්න පුළුවන්. මෙතන note එකක් දෙන්නම් මම මේ ආකාරයට. හරි අපි දැන් බලමු ස්මාර්ට් ෆෝන් එකෙන් කොහොමද Google Drive use කරන්න කියලා. මෙතන මගේ Google app ඇතුලේ තියෙනවා Google Drive එක. මේ ආකාරයට open කරගන්න. මෙතනදී බලා ගන්න පුළුවන් ඔයාලට කම්පියුටර් එකකින් වගේම හැමදේම මෙතන දැන් අපි සේව් කරපුවා ඔක්කොම මෙතන පෙන්නනවා. මොකද මම කනෙක්ට් කරලා තියෙන්නේ දෙකටම එකම Google Drive එකට.
මේ ආකාරයෙන් මම ෆයිල් එකක් ඕපන් කරගන්නවා. මෙතනදී ඔයාලට බලන්න පුළුවන් මෙතන පෙන් එක මාක් එකක් තියෙනවා. මේකෙන් ඔයාලට පුළුවන් මේක එඩිට් කරගන්න. මේ ආකාරයට ඔයාලට ඕන ආකාරයකට එඩිට් කරගන්න පුළුවන්. ඉටලික් තියෙනවා. ඊටසේ බුලට්ස් ඔක්කොම තියෙනවා. මේ ආකාරයට left align right align ඒ ඔක්කොම තියෙනවා. මම මේ ආකාරයට බැක් වෙනවා. ඔයාලට මේකේ බලාගන්න පුළුවන් මේ ඉරි තුනට ගියාම මේ ආකාරයට ඔක්කොම තියෙනවා recent offline bin කියන ෆයිල් ඔක්කොම තියෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් එක ෆයිල් එකකට share link එකක් හදන්න copy කරන්න. ඒ ආකාරයේ ඔක්කොම දේවල් තියෙනවා. ෆයිල්ස් තියෙනවා. ෆයිල්ස් ටික අපිට බලාගන්න පුළුවන් මේ විදිහට. list view එක හදාගන්න පුළුවන්. මෙතනින් ගියාම create new කියන එකට folder upload scan ඒ වගේ කිහිපයක්ම තියෙනවා. Google Docs, Google Sheets ඒ ටිකම ඔක්කොම තියෙනවා මෙතන. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක all දාලා තියාගන්න.